සමහර දේශපාලඥය කොට්ටාසයක් ඉන්නවා විකෘති කරලා ජනවරම රට ගොඩනගනවා වෙනුවට රට විනාශ කරන්නට උත්සාහ කරනවා. ඉඩම් බෙදලා ගෙවල් හදනවා වෙනුවට, පාසල් පද්ධතිය හදනවා වෙනුවට, රෝහල් හදනවා වෙනුවට, කෘෂිකර්මාන්තයේ වාරි මාර්ග දියුණු කරනවා වෙනුවට ජාතිය අවුස්සලා, ජාතිය අවුස්සලා, ආගම අවුස්සලා රට ගිනි කන්දක් බවට පත් කරන්න හදනවා. ගිනි කන්ද තුලින් රට වෙනසෙනවා, රට විනාශ වෙනවා. හැබැයි ඒ මහා ගිනි කන්ද තුලින් ඒ අත් උත්සාහ කරනවා රාජ්‍ය බලය කියන හැන්ද අතට අරගෙන ඔබලට නෙමෙයි තමන්ට බෙදාගන්න, තමන්ගේ පවුලට බෙදාගන්න මේ ක්‍රමය අපි නතර කරන්නට ඕන. අපි කළ යුත්තේ සංවර්ධනය හරහා රට ගොඩනැගීමයි, රට සෞභාග්‍යය කරා ගෙන යෑමයි.